ආයුබෝවන් හැමෝටම අදත් අපි රයිගම් පොඩ්කාස්ට් එක ආරම්භ කිරීමට සූදානම් වන්නේ. හරි, අපි පටන් ගමු. අපි රයිගම් පොඩ්කාස්ට් එකෙන් කතා කරන්නේ සම්පූර්ණයෙන්ම ජනතාගේ අදහස්. ඒ කියන්නේ ඔබගේ කොමන්ට්ස් ගැන. කැබින් ක්‍රූ එකට යනකොට කෑමක් දෙනවා, ඊට අමතරව දීමනාවකුත් දෙනවා කැබින් ක්‍රූ එක. කැබින් ක්‍රූ එකට ෆ්ලයිට් එකේ යනකොටත් දීමනාවක් දෙනවා. ඒ කෑමක් දීලා කෑමට දෙන දීමනාවක් දෙනවා කැබින් ක්‍රූ එකට. ඒක මං දන්නේ නෑ ජනාධිපතිතුමාගේ පුතා ඉන්න හින්දා දන්නේ නෑ. කොමෙන්ට් එක බඩ තිබුණට මොලේ නැති එකෙක්. මූ හිතන්නේ කෝච්චියේ වඩේ විකුණනවා වගේ ෆ්ලයිට් වල ස්ටුවර්ඩ් වැඩේත් කියලා. මේ වගේ මීහරක් අපි බලමු ඊළඟ එක ලැජ්ජ නැද්ද ලොක්කා අපල? පුතාට කොහොමද සලකන්නේ? කෑම දීමනාව බම්බු ගහන්නද? ටිකක් ලොකු අයගෙන් ඉගෙන ගන්න තව එකක්. නෑ මොලේලා අරලියගහ මන්දිරේ කාමරවල තියාගෙන සේවිකාවන්ට සලකද්දි මෙයාලා හිටියේ ඇද යට දප්පා. හරි, අපි හිතනවා අදට මේ ඇතිද? ආයේ තවත් වීඩියෝ එකක් සහ ජනතා අදහස් කීපයක් සමගින් හමු වෙමු. එතෙක් සියලු දෙනාටම ජය වේවා.